ආයුබෝවන් මේ ද කාහබ් ඉතින් ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ ද කාහබ් YouTube channel එකට. ගොඩක් මේ දවස්වල වාහන මිල ටිකක් උඩ පහළ යන නිසා සාමාන්‍යයෙන් ලංකාවේ ගොඩක් දෙනෙක් හොයන බජට් කාර් එකක් තමයි මේ SUZUKI ASTAR කියන කාර් එක. ඉතින් මම අද අරගෙන ආවා ASTAR කාර් එකේ drive experience එක දෙන්න පොඩි POV drive එකක් දාන වාහනේ හොඳට ඔයගොල්ලෝ බලන්න චුට්ටක් සාමාන්‍ය මේ දවස්වල යන වටිනාකමත් එක්ක ඒ මිලට සාපේක්ෂව වාහනේ හොඳයිද නැද්ද කියලා. මේ ASTAR කියන කාර් එක සාමාන්‍යයෙන් අර බජට් කාර් එකක් නිසා සාමාන්‍ය අවුරුදු 5ක් යනකොට ටිකක් repairs වෙන්න පුළුවන් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් වාහනේ පොඩ්ඩක් බලන්න කොහොමද drive experience එක කියලා ඒත් එක්ක මොකද තීරණය කරන්න. දැන් වාහනේට තියලා තියෙන මිල කොහොමද? ඒ කියන්නේ ඒ වටිනාකමට සාපේක්ෂව වාහනේ වටිනවද? ඒ ඔක්කොම බලලා අලුත් වාහනයකට යන්න අපි යමු අපේ POV drive එකට. ඉතින් ද කාහබ් YouTube channel එක subscribe කරලා අපිත් එක්ක හැමදාම එකතු වෙලා ඉන්න. වීඩියෝ එක හොඳට like කරන්න, share කරන්න, වාහන ගැන හොයන වාහන ගැන interest තියෙන අයත් එක්ක අපි යන් අපේ POV drive එකට.
ඉතින් අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, වීඩියෝ එක share කරන්න. මොකද මේ වගේ වාහන ගන්න ගොඩක් අය බලාගෙන ඉන්නවා. සාමාන්‍ය experience එකක් නැහැ, drive experience එකක් අඩුයි. මොකද මේ වාහනේ තියෙන facilities මොනවද කියලා මම දල වශයෙන් ටිකක් පෙන්නුවා POV drive එක දාන්න කලින්. ඉතින් අනිවාර්යයෙන්ම අපේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපේ වීඩියෝ එක හොඳ නම් ආපියෝ subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න, bell icon එක click කරලා තියන්න. ඉතින් මේ වගේ ඔයගොල්ලෝ ආස කරන අලුත් වාහනයකින් හම්බ වෙනකම් POV drive එකක් දෙනකම් හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම තෙරුවන් සරණයි. මම ද කාහබ් YouTube channel එකෙන් දෙව්මින චාමි කරා.